සුබ දවසක් කියලා පිළිගන්නවා SL Family Kitchen YouTube channel එක බලන සියලු දෙනාම. ඉතින් ඔන්න වෙනද වගේම ලස්සන රෙසිපි එකක් මම අදත් තරංග ඔයාලට කියලා දෙන්න. ඉතින් මම කළු දොඩොල් හදන විදිහ නම් දාලා තියෙයි මගේ රෙසිපි එක ඇති. ඒ වගේම මම අද ඔයාලට කියලා දෙන්නේ කිරියා කෑලි කොහොමද ගෙදර නිවසේදී රසවත් විදිහට හදාගන්නේ කියලා. ඉතින් බලමු මේ කොහොමද හදන්නේ මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මේක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි. ඔයාලා දන්නවා ඇති කිරියා මල දාන වලට අනිවාර්යෙන් මේක ඕන වෙනවා. ඉතින් බලමු මොනවද මේකට අරන් තියෙන්නේ කියලා. ඉතින් මේ මම අරන් තියෙන්නේ ලොකු පොල් ගෙඩි දෙකක් ගාලා පොල්. ඔයාලා මේ වගේ ප්‍රමාණයට ගන්න. නැත්නම් ඔයාලට පොඩි පොල් තියෙනවා නම් පොඩි පොල් ගෙඩි 5ක් විතර ගන්න. ඒ වගේ මෙතන මම අරන් තිනවා කැකුළු හාල් පිටි ග්‍රෑම් 500ක්. ඒ වගේ මම මෙතන අරන් තිනවා සීනි. මෙතනත් ග්‍රෑම් 500ක සීනි තමයි මේ තියෙන්නේ. ඒ වගේ මෙතන මම අරන් තිනවා එනසාල් නම් ගොඩාක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔන්න තියෙනවා අපේ පොල් ගෙඩි දෙක අපි මිරිකගෙන කිරි ටිකක් වැඩිපුර වලා මිරික ගන්න. අපි ඒකට එකතු කරගන්නවා මේ ලිපේ තියෙන කලින් හොඳේ. දැන් අපි එකතු කරගන්න මේකට අපේ හාල් පිටි ටික. මේ ටික හොඳට දිය කරගන්න ඕන. අපි කිරි එකේ දාලා හොඳට දිය කරගන්න ඕන ලිපේ තියන්න කලින්. කැට නැති වෙන්න හොඳට දිය කරගන්න මේක. දැන් අපි මේකට එකතු කරගන්නවා අපේ සීනි ටික. ඒ ටිකත් හොඳට මේක දිය කරගන්න ඕන. දැම්ම ගින්දර නම් දාන්න එපා. ගින්දර දාන්න නැතුව තාච්චියට දාලා මේ විදිහට හොඳට මේ ටික කවලම් වෙන්න හොඳට දිය කරගන්න ඕන. ඔය ටික දිය කරගත්තට පස්සේ අපි මේකට ලිපට ගින්දර දාලා පැය එකමාරක් මේ විදිහට වලා හැඳි ගන්න ඕන. ඔය හැඳි ගන්න අතරතුර ගින්දර අඩු කරගන්න එපා. ඒ වගේම දාලා යන්නත් එපා. මොකද යට අල්ලලා කැටි ගියනවා. ඒ මොහොත් නිකන් අර කැට හිටින්න බලනවා මේකේ. ඒකින්ද ඔයාලා අනිවාර්යෙන් මේක හැඳි ගන්න ඕන හොඳට. හොඳට හැඳි ගන්න. පැය එකමාරක් හැඳි ගන්නකොට ඔයාලට මේකේ පදම එනවා. මේ ඔයාලා දකින්න විදිහට හොඳට බෝල දාලා හොඳට දැන් මේක හැඳි ගන්න ඔයාලා හොඳට දැන් මේක කුවීගෙන එනවා ඔයාලට පේනවා ඇති. ඒ තාම වෙලාව නම් ආවේ නෑ බාන්න. මම ඔයාලා ටයිමින් දුන්නේ පැය එකමාරක්. අනිවාර්යෙන්ම පැය එකමාරක් මේක හැඳි ගන්න ඕන. දොඩොල් හදනවා කියන්නේ ඉතින් ලේසි නැහැ. කළු දොඩොල්ලක් හදන්න ගියත් පැය 3ක් අනිවාර්යෙන් ඔයාලා හැදි ගන්න එපා. ශීනික දොඩොල් නම් හදන්න එපා. මම නම් අහසත් නැහැ ශීනික දොඩොල් කන්න. ඔන්න දැන් පදම හරි වෙලා තියෙන්නේ මේකට. දැන් බාන්න ළඟයි. ඔයාලට පේනවා ඇති. ඔන්න අපේ පදම දැන් හරි. අපේ එනසාල් ටික අපි මේකට එකතු කර ගන්නවා දැන්. දැන් ඔන්න අපේ කිරිය කෑලික අපි හදලා ඉවරයි. මේ ඔයාලා දකින්නේ මම කෙසෙල් කොලයකට අපේ කිරියා කෑලික දාගෙන තියෙන්නේ. ලස්සනට නම් තුනී කරගන්න බෑ මොකද කිරි කෑලිනේ. අපිට අච්චුවා දාලා නැහැ. මේ විදිහට තුනී කරගෙන අපි මේක ලස්සනට කෑලි කපා ගන්න ඕන. ලස්සනට කෑලි කපන්නත් බෑ කිරියා කෑලි. එහෙම කැපෙන්නේ ලස්සනට. ඕන් තියෙනවා අපේ හදාගත්ත කිරියා කෑලික. ඔයාලට මේ රෙසිපි එක බලලා ලස්සනට කිරි කෑලි හදලා රස බලන්න. ඒ වගේම අපේ channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන අපි නැවත හමුවෙමු. ඔයාලට තෙරුවන් සරණයි.